Hello everyone. අද දවසේ මම ඔබට would භාවිතයේ ඊටාම සුවිශේෂී, ඊටාම ප්‍රායෝගික අවස්ථාවක් උගන්වන්නයි මේ සූදානම් වන්නේ. මෙන්න මෙහෙම අදහස් අපි සිංහලෙන් කියනවනේ. මම හිතුවේ ඔයා ඊයේ එයි කියලා. මම හිතුවේ ඔයා මට කෝල් කරයි කියලා. මම හිතුවේ ඔයා රේස් එක දිනයි කියලා. ඒ කියන්නේ අතීතයේ සිදු වෙතයි කියලා සිතුවත් එසේ සිදු නොවුණු අවස්ථා තියෙනවානේ. මෙන්න මෙවැනි අදහස් ප්‍රකාශ කරනකොට අපි would භාවිත කරනවා. මම හිතුවේ ඔයා විභාගයේ සමත් වෙයි කියලා. විභාගයේ සමත් වෙයි කියලා හිතුවා. නමුත් විභාගයේ සමත් උනේ නැහැ. මෙන්න මෙවැනි අදහස් ප්‍රකාශ කරනකොට අපි ඊටාම සුවිශේෂී වාක්‍ය රටාවක් භාවිත කරනවා would භාවිත කරමින්. හොඳයි. අපි වාක්‍ය ටික නිර්මාණය කරන්න යමු. පළවෙනි වාක්‍ය මම හිතුවේ ඔයා ඊයේ කියලා. මම හිතුවේ I thought. think හිතනවා. එහි අතීත කාලය thought. මම හිතුවේ I thought ඔයා ඊයේ එයි කියලා. You would come yesterday. හොඳින් මතක තියාගන්න would පස්සේ දාන ක්‍රියාපදය base form එකෙන් තියන්න ඕන. කිසිදු වෙනසක් ක්‍රියාපදයේ සිදු කරන්නේ නැහැ. I thought you would come yesterday. I thought you would come yesterday. මම හිතුවේ ඔයා ඊයේ එයි කියලා. නමුත් ඊයේ ආවේ නැහැ. නේද? හොඳට මතක තියාගන්න ඊටාම සුවිශේෂී භාවිතයක්, ඊටාම ප්‍රායෝගික වාක්‍ය රටාවක්. අපි යමු දෙවෙනි වාක්‍යයට. දෙවෙනි වාක්‍ය තමයි මම හිතුවේ ඔයා මට කෝල් කරයි කියලා. මම හිතුවේ ඔයා මට කෝල් කරයි කියලා. කොහොමද වාක්‍ය නිර්මාණය කරන්නේ? ආරම්භ කරන්නේ I thought කියලා. හොඳින් මතක තියාගන්න අපි ආරම්භ කරන්නේ මම හිතුවේ කියනකොට I thought කියලා. මම හිතුවේ ඔයා මට කෝල් කරයි කියලා. I thought you would call me. You would call me. I thought you would call me. මම හිතුවේ ඔයා මට කෝල් කරයි කියලා. ඊටාම සරල භාවිතයක්. ගොඩක් අය දන්නේ නැහැ මෙය නිවැරදිව භාවිත කරන්න. කටහුරු කරගන්න I thought you would. I thought you would. ඔය විදියට කීප වතාවක් කියලා මේ රටාව ඔබේ කටට හුරු කරගන්න. හොඳයි අපි තව වාක්‍යයකට යමු වෙමු. මම හිතුවේ ඔයා රේස් එක දිනයි කියලා. මම හිතුවේ I thought දැන් ඔබ දන්නවා I thought you would win the race. win කියන්නේ දිනනවා. You would win the race. මම හිතුවේ ඔයා රේස් එක දිනයි කියලා. I thought you would win the race. මම හිතුවේ ඔයා රේස් එක දිනයි කියලා. රේස් එක දිනුවේ නැහැ. හැබැයි රේස් එක දිනයි කියලා හිතුවා. අතීතයේ සිදු වෙතයි කියලා සිතුවත් සිදු නොවුන ක්‍රියා ප්‍රකාශ කරනකොට තමයි අපි මේ රටාව භාවිත කරන්නේ. හොඳයි අපි තව උදාහරණ වාක්‍යයක් ගනිමු. මම හිතුවේ ඔයා මට උදව් කරයි කියලා. මම හිතුවේ ඔයා මට උදව් කරයි කියලා. දැන් ඔබ දන්නවා වාක්‍ය නිර්මාණය කරන ආකාරය කොහොමද ආරම්භ කරන්නේ? I thought you would help me. I thought you would help me. මං හිතුවේ ඔයා මට උදව් කරයි කියලා. I thought you would help me. හොඳින් මතක තියාගන්න. හොඳයි අපි යමු තවත් වාක්‍යයකට. මම හිතුවේ ඔයා ඒක ගෙනෙයි කියලා. මම හිතුවේ ඔයා ඒක ගෙනෙයි කියලා. ගේනවට කියන්නේ bring. ගේනවා bring. I thought you would bring it. I thought you would bring it. මම හිතුවේ ඔයා ඒක ගෙනෙයි කියලා. ඒක කියන්න තමයි වාක්‍යයකට අපි it දැම්මේ. හොඳයි අපි තව උදාහරණ වාක්‍යයක් නිර්මාණය කරමු. මම හිතුවේ ඔයා කලින් එයි කියලා. මම හිතුවේ ඔයා වේලාසනින් එයි කියලා. කොහොමද කියන්නේ? වේලාසනින් කියන්න අපි ගන්නවා early කියන වචනය. I thought you would come early. I thought you would come early. මම හිතුවේ ඔයා වේලාසනින් එයි කියලා. අපි ඉක්මනට තව උදාහරණ වාක්‍ය ටිකක් නිර්මාණය කරමු. මම හිතුවේ ඔයා එහෙ යයි කියලා. මම හිතුවේ ඔයා එහෙ යයි කියලා. I thought you would go there. I thought you would go there. There කියන්නේ එහෙ. Here මෙහෙ. There කියන්නේ එහෙ කියන්න. I thought you would go there. මම හිතුවේ ඔයා එහෙ යයි කියලා. හැබැයි ගියේ නෑ. යයි කියලා හිතුවා.
එවැනි අදහස් කියන්න තමයි මේ භාවිතේ නැත්තම් මෙතනදී අපි would භාවිත කරන්නේ. හොඳයි අපේ අවසාන උදාහරණ වාක්‍ය තමයි මම තෝරාගත්ත මම හිතුවේ ඔයා ඇත්ත කියයි කියලා. මම හිතුවේ ඔයා ඇත්ත කියයි කියලා. කියනවට අපි කියන්නේ tell කියලා. සත්‍ය නැත්තම් ඇත්ත කියන්න අපි ගන්නේ truth කියන වචනය. මම හිතුවේ ඔයා ඇත්ත කියයි කියලා. I thought you would tell the truth. I thought you would tell the truth. මම හිතුවේ ඔයා ඇත්ත කියයි කියලා. නමුත් ඇත්ත නෙවෙයි කියලා තියෙන්නේ බොරු කියලා තියෙන්නේ. නමුත් ඇත්ත කියයි කියලා තමයි හිතුවේ. හොඳයි. එහෙනම් මෙවැනි අදහස් ප්‍රකාශ කරනකොට අපි would භාවිත කරනවා. හොඳින් මතක තියාගන්න පුළුවන් නම් තව වාක්‍ය ඔබ නිර්මාණය කරන්න. මේ සමගම ඔබට මතක් කරන්නට කැමති අපේ channel එකේ grammar lessons පිළිවෙලට දාලා තියෙනවා. ඉංග්‍රීසි කිසිම දෙයක් දන්නේ නැති කෙනෙකුට වුණත් පිළිවෙලට සරලව ඉගෙන ගන්න පුළුවන් grammar lessons පිළිවෙලට එකේ ඉඳන් බලාගෙන ආවොත් තනින් තන බලන්න එපා. grammar lessons ටික පිළිවෙලට එකින් එක හොඳට බලාගෙන යන්න. පුළුවන් නම් පොතක් අරගෙන ඒ lessons ටික ඔබේ පොතක ලියාගන්න. ඉතාම වටිනවා. ඒ වගේම තමයි patterns අපි විශාල ප්‍රමාණයක් දාලා තියෙනවා මේ channel එකට. ඒ ටිකත් පිළිවෙලට බලාගෙන යන්න. අපි නම්බර් කරලා තියෙනවා හැම වීඩියෝ එකක්ම ඔබට ඉතාම පහසුවෙන් හඳුනා ගන්නත් පුළුවන්කම තියෙනවා. ඒ වගේම මේ channel එක subscribe කරලා තියන්න අපි දාන වීඩියෝස් එතකොට ඔබට notification එකක් වශයෙන් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. හොඳයි එහෙනම් අපි තවත් අපූර්ව වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.